तर अनिश्चित अनुकाने मूल टेबल एक हजार रुपये पड़ा ये आगे तो खुली उलट मूल टेबल का सहा नीचे दिया कपड़े देने एक दूसरे में अनि इधर पे जाए देवर ने फर्स्ट स्टैंडर्ड हट तो अनिश्चित है निश्चित है अनुकूल ना तो टाइम छोटे का अंदर रख के ना अनुकाने मैं बस लोग के एक जगह के जंगल में पाँच चीज ना एक एक अनुकाल वर्ग थी ना अपने पाँच चीज रीमान अनुकाल वर्ग एक एक और तो लैब में जैसा मन है क्या पता पता का तो अनुकाल ने ऐसे अभी दिलांतर जाल के हुए गोगल का वीडियो है रुको एक एक अनुकाल वर्ग है ඒක දැන් තමයි වෙන්නේ. අපි ඉන්නේ බොහොම තැනක ඕගොල්ලෝ වචන ගුරුනා මේ. අපි ඉන්නේ රීමාන් නම. රීමාන් එකේ කරන්නේ මොකද්ද? කැපිටල් F ගේ ඩෑෂ් එක සිම්පල් F නම්. ඒක නේ පුළුවනේ. කැපිටල් F ගේ ඩෑෂ් එක. එහෙනම් කිසියම් එහෙට කැපිටල් F හි අවකලනය සිම්පල් F x වුණොත් මේකෙන් ගම්ම වෙන කාරණය ඉෆනොලි දෙකම කැපිටල් F x දන सी के लगात तो ये तक कि तुगल माखर पास नहीं आना है मरने तक तुगल अदालत चलने ओ कित अब कारण है सिंपल डिफेक्ट्स में तमाय के लग ओ ना हो कारण हो जाते नंबर से पहले तो क्यों बता ना तो उड़े चंडे ना है तो एक बार ये मैं रिपीट कराने में ओगल लंग लूट के आधा से नया था हम की अनुभव ओगल लंग टा साथ ही कराने पर मरते हो ना हर दिन तेरे ना तेरे हर नाम हरी हर नेता ना तो हरी हम मक्की बजे तेरे मांग हम प्रश्न है मैं तेरे दिन में එක එෆෙක්ට් එකක් මෙතන මේ C කියන එක අපි මත තාත්තු නියත නේද ගුවා නියත වර්ග කීයක් තියෙනවද ඒක සිලබස් එකේ සංකීර්ණ නියත තාත්තු නේද සංකීර්ණ සංඛ්‍යාවක් නියතයක් තේරෙන්නේ කිසේ අපි ඉතර නියතයක් කොහම අපි නියතේ තාත්තු විතර විශේෂින් කියන එක වැඩක් බහයක් තියෙනවා ඒ සංකීර්ණ නියතක් වෙන්න පුළුවන් තේරෙනවා කි සංකීර්ණ ඕන නියතයක් තමයි එතන මෙතන C කියන එක තාත්තු නියතයක් C I D R අපි මත ඒක මත අනේ එක ජුණ්ඩා සිම්පල් ලෙස් නතන එක ඉතින් කතා කරන්නේ නේ දර සිම්පල් එකක් අනුකලනය කියලා කියන්නේ එක පිළිතුරක් නෙවෙයි පිළිතුරු කොටස කුල කියන්නේ ලෝඩ් එකක් මේක ඇත්තටම මේක කුලයක් වශයෙන් කියන ප්‍රමාද ආ කියන්නේ මේ ඉන්නේ සීනස් කරන උඩ යන තේරෙනවා කි ඕනේ කි මන්න මේක අදහස මොකද අව මෙයාගේ අවකලන මෙයා නැතුව F के अनुकालने में सिंपल कैपिटल F तरह C के लोड देकर का में सुकातार दबाव जाते हैं ना प्रति अवकालने के लिए अनुकालने नहीं करना है अवकालने में चेक आने पड़ता प्रति अवकालने तो ना क्या प्रति अवकालने के लिए है ना सिंगल आते हैं प्रति युद्ध पैदा नहीं पड़ता प्रति अवकालने प्रति युद्ध पैदा प्रति अवकाल तो ना क्या है अवकालने के निकट उत्तर है कुनाटों को ना प्रति अवकालने पितृ गुणाक के ना बारह दिमाग पड़ा कुमे अनिश्चित अनुकालने इन्हें सहने अनिश्चित अनिश्चित नहीं तो ना फाइट ऐसा बता නිශ්චිත කියන්නේ මොකද්ද කියන එක දැන් මේ කියන්නේ තර මම කියන්නේ රීමාන් එකේ කියලා ඉන්නේ රීමාන් අනුකලනයේ යටතේ කතා කරනකොට පුතාලා අපේ සිතය තාත්වික සිත තාත්විකට තියෙන නිසා මම කියන උදේපාද මතක තාත්වික සිත තාත්වික තියෙන නිසා සිතිය ප්‍රස්ථාරය ඇන්දොත් ඉන්නේ කොහෙද කාර්යස්ථානේ මම උදේම කියමු ඩ්‍රෝන් එක උදාහරණයක් ඔයගොල්ලෝ ටයිම් ලයින් එක ඩ්‍රෝන් එක එහෙම ෆිෂ් ගන්න හැවුවොත් ඒක ඩ්‍රෝන් එකේ ඉන්නේ කාර්යස්ථානේද XY සිත අවකාශයේ ප්‍රස්ථාරයක් एक्स एक्स से उगेंगे मैं तरफ कहने बुलाने, एवं एक्स ना यात्री में तरफ कहने बुला, देखो रोस्टर ऐने बुला, तो सामान्य प्रस्ताव है कि हुआ हमें, आप इन तुअर टक कम है, हमें एक्स वाई कले ना, हम वाई एक्स आमदक करना, और बात सुन, वाई एक्स आमदक करो, प्रस्ताव है कि निर्मा, मैं है मैं, कमाने आने तो नहीं पड़ा, खुद वैसे कमाने नहीं, एक अभी क्रॉस से चेक के हैं मैंने बोला नोएडा बोले हैं, प्रस्ताव वाला तो ना, एक्स एक्स से उठी एक्स अक्ष रहती
XY cos H ni kan? Dan teoran kata, rasta orang tu, XY cos, ting, ya ting, kan? Mereka hamil itu mana kalau apa kira kira? Rasta orang itu mana? Rasta orang hamil itu mana? Dana? Oh sorry, oh, macam mana dana? Rasta orang itu mana? Dana, dana, mana? Rasta beri kerja, macam saya orang. Rasta orang itu mana? Made it. A ini kau heder, B ni berada passing A ini. A sih le, main simple F nasi teh bollo. Ada, A sih le B ni nasi teh angkali kan kau tahu. A sih le B ni X pun nasi teh kau tahu. Pasti ada ya, aksi ada teh khadun orang tu kan. Riman lagi ni, kau nak ni? Kau, terus mana main sih jangan kau lekor, A sih le B ni, utara dah dah ni. Dah, main sih jangan kau lekor, A sih le B ni. उत्तरे दाना तो नहीं है, नहीं ना बैठे, हमने हमें तमाई नहीं आता था, हैं कि उधर ना हम कर जाए तो नतीन ना, हमें मेन चीज़ आनु काले करो, ऐसे भी करना तो मेन, मैं तो ना बी, मैं क्या ऐसे भी आनु काले करो, मैं वार का पल रही ना, मैं वार का पल तो अंडा क्या, दाना इतने सेट करने को कर मंगते हैं ना मैंने वार के बाद में क्या लगा हुआ है दाना मक्करी दाह है ना ऐसे भी जानू कर लूँगा तेरी ना तूने दाना दाह है दाना दाह मंजूर है ये कहना दाह सही तो भाई पाँच ही लोग तो एक है माँ उपग्रह लग रहा है एक बेटा दाह है ना सिंपल लेफ्ट फ्रेंड्स वाला अनुकार ने ऐसे भी जरूर हाँ गलियाँ ने वे सांगे तो दिक्कत है ना उतारने का F B गेंग अल्लू करने F तेरे नाम तेरे कलिंग है ना उत्तरे में कहते अनिश्चित है क्या डेक्सरा क्या अनुकलेस विचार लग कितने हैं देंगे ना विचार लग कितने कैपिटल लेफ्ट बी दान ये था क्या की कैपिटल लेफ्ट ये दान F में कहते ये था तेरा है वो अपुगर लगती है ना तेरो ना किपे, वन वगैरह निश्चित अनुकाल नहीं चली बीता, निश्चित उत्तर है किन्हें, उत्तर है आधार समय है, आधार समय का दर, प्रस्तारे सा एक्सप्रेस से हाथर हाथर ना, वर्ग पाले आधारे उत्तरे, वर्ग पालों ने बीजी के तुल, वर्ग पालों ने बीजी के तुल क्या नहीं, दाना वर्ग पालना, पिन वर्ग पालना, देख सेट ऐतो बड़ा बड़ा चल रहा है ना ए बी समान होना तुच्छ नहीं होगा मगर देनो ए इन्हें ये टा वर्ग वाले किये थे बिंदु ऐ लाइन है वर्ग वाले बिंदु चलने के लिए ए बी पैंता मारो अब इसमें है आ अब इसमें है वो गलत है नहीं थी अनुकाल नहीं थी और बालनो को ले कॉलेज आते नहीं थी का वो ले पहला का � मुलने चाहती, फ्री ना, 20 डेट के बाद से जा, आधा हाथ से रहा, ऐसे मैं तो, ये इस तरह की उत्तम को बनने, ऐसे डे बीट है, हर, ये पत्ता मारोगे उत्तम का ना, 20 डेट है, ये करना थी करना, फिर आप करने से रहा, मार्किंग से रहा, आप पे ना, अब आता मैं का, ऐसे डे बीट आने को बनने, मैं आता मैं आता चुनाव, A से तो B था, F की अनुकरण है, सामान्य क्या बोलिए अपने ना, A से तो B था, तो वैन में कहता ना, दें, A से तो B था अनुकरण में है लेकिन, तो बोलना, बोलता क्या, ये वाली, पढ़े, मैं कह रहा हूँ ए सी डी बी टाइम कॉल नहीं करना मैं कहता हूँ संकेत है
ඒක අදහස මේක FB ගේ ෆේ අඩු කර තේරෙන්නේ නැහැ. එහෙනම් BC ලේට ගත්ත මොකද වෙන්නේ? FX ලිගල් ලිවත අපින්නේ. FX BA මෙතන දෙක කරොත් එන්නේ FA එන්නේ P. ඕ මම මෙතන කිව්වේ. මේ පහන ඉලක්ක වල කියන පහන සීමාව. යට. ඒ ඉලක්ක කියන්නේ ඉහළ සීමාව. ඒ වැඩි උනත් B උනත් ප්‍රශ්නයක් නැහැ. ඒක අපි ලියුවොත් මෙහෙම පුතාල. දෙකේ සිට තුන දක්වා කියලා ලියුවොත් අනුකම්පාවක් කවර වැලියුවොත් හතේ සිට කරක්වා කියලා. මේ දෙක තමයි පහන සීමාව මේ තුන තමයි ඉහළ සීමාව. තේරුණාද? දෙක නතු වැඩි තේරුණාද? තාම මෙතනත් ලියුවොත් මේක හතර කියන මොකද? පහළ සීමා. එකට කියන්නේ මොකද? ඉහළ සීමා. හැබැයි හතරට එකාලේ තේරෙන්නේ නැහැ. ඒක හදාගත්තත් නැහැ. මේ යටින් ලේන එක කරාන එතන කියන්නේ මොකද? පහළ සීමා. හරිය හරිය යටින් තියෙන එක. උඩින් ලේන එක කරාන මොකද කියන්නේ? ඉහළ සීමා. හරණයක වැඩක් කාත්. ඒතර A සරි B දක්වා අනුගමනය කරන පස්සේ AB ට වඩා නුනක් නැත අදාළත් නැහැ. උත්තරය රෙෂ්ම තමයි. A සරි B දක්වා. අඩු කරන මොකද? F ගෙන් ඉහළ සීමාව. B කොහොමද කරන්නේ? ඉහළ සීමාව අඩු කරේ මොකද? එහෙනම් B ශ්‍රේණිය දක්වා කොට කොල් දෙන කොහොමද? ඉහළ සීමාව A, පහළ සීමාව B. තේරුණාද? ඔබලා තේරෙන මෙන්න මේකේ ඍණක් කියලා ගන්න පුළුවන්. ඍණක් කියලා ගත්තොත් මොකද වෙන්නේ? FB අඩු කිරීම කොහොමද? FA. එහෙම නේද? මේ කැලල කියන්නේ කවුද අපෝ? ඍණ A සිට B දක්වා FX නෙවෙයි නේද දැක්කම? ඒක නිසා තමයි කොල්ල කියන්නේ මොකද්ද? A සිට B දක්වා අනුකලන කිව්වත් එකයි. ඍණ B සිට දක්වා අනුකලන කිව්වත් එකයි. තේරුණා කිව්වද? හරි ඒ සිල් විදක් කරනවා දැන් ඒ සිල් විදක් කරනවා ලේකුවත් එකයි ක්‍රින B සිල් විදක් කරනවා පැහැදිලිද මුල්මනේ තේරුණාද එලෙසම ඔයගොල්ලන් තියෙන තාවනේ තියෙන කීපයක් ඔය දාලා තියෙන එක මොකද්ද අර මොකද්ද K වාරයක් F ගේ නිශ්චිත අනුකලන ලේකුවත් එකයි K ඉලිට අරන් නිශ්චිත අනුකලන ලේකුවත් එකයි ඊළඟට ඉලක්ක තේරුණාද ආයලන් තියෙන මොකද්ද අනුකරණ දෙකක එකතුව අඩු කිරීම කිව්වත් මේ නිසිද අර විදිහනේ හරලා ගන්න පුළුවන් තේරෙනවා ඊට පස්සේ තියෙන මොකද්ද මේ අර A සිට B දක්වා අනුකරණය කිව්වත් එක A සිට C දක්වා C සිට B දක්වා A සහ B අතර C B ගන්න ඕන තේරෙනවා එහෙනම් නුණත් එකොත්තු ඒ කියන්නේ ABC පිළිවෙල නැතුන ප්‍රශ්නයක් නෑ කොහෙද තේරෙනවා කියලා ඉතින් මේ මෙතෙන් නම් මෙතෙන්ට ගියා අදින් අතට ගියා කිව්වත් එක අදින් අතට ගියා කිව්ව එක කියන අදහස ඒ ඉනන් ඒට අනුකල්ල බින්දුව ඊළඟ තේරුම් ගන්න පොඩ්ඩක් හරි අපි පොඩ්ඩක් ඒක ප්‍රැක්ටිස් කරමු අභ්‍යාස කරමු ගණන් දෙක තුනක් පටන් ගන්නකොට 2 1 2 1 17 2 1 පළවෙනි ගණන් තුන 1 2 3 වර 2 1 1 2 3 ඔයගොල්ලන්ගේ මෙන්න මෙතන ඔකෙන් ගණන් තුනක් ඉද කරමු පොඩ්ඩක් හරි මේක තර ලියන්න පුළුවන් කොහමද? ඉස්සලා අනුකාරය ලියන්න. අනුකාරය කවුද? x වන අනුකාරය x වර්ගයට 2 2යි ps. ඕම්. ඊළඟට දෙක. තේරුණාද? ඔලහැර මුල් පියවර. අනුකාරය කරලා ලිව්වා. c නෑ. ඊට පස්සේ සූත්‍රයක් තියෙන වෙන එකකට ඔයගොල්ලෝ ඔල තියෙන්නේ. a සිට b දක්වා simple f එක අනුකාරණය කියලා කියන්නේ capital f a සිට b පිළිතුර F ඉහළ සීමාව අඩු කර මේ පහළ සීමාව. එතන ඉහළ සීමාව ධම්මයි. මේ ස්ථාන ගන්න ඉහළ සීමාව නා. දෙකේ වර්ගය 2 ධන 2යි e 2 ඍණ ඍණයේ වර්ගය දෙවිම 2 ධන 2යි e වල ඍණ. තේරුණා? කොහෙද? මෙතන 2 ධර්ම මෙතන 2 ධර්ම ධාල් ලිපි ඔක්කොම සෙට්. ඒ නෙමෙයි. ඊළඟට යා මෙයා දෙක දාලා ඉලා ඉතින් ගන්න එහෙනම් කොහොම කරත් එකම උත්තරේ පැහැදිලිද ඇස් සුදු කළා ගන්න සුදු කරනව නැහැ සුදු කරනව වලට ඕන අවස්ථාවක් දෙන්න මොකද කියන්නේ සුදු වෙන කියන්නේ හොද මේ ඉන්නේ හතරයි 3 භාගය 2 1 2 වෙන දෙක යට
ඔල්ව කාලයක් පා දෙක තුන යන දෙක ළන දෙක ඊවල් වෙන දෙක යටි කියලා සුළු කිරීම වෙනස් පැහැදිලි කරලා දෙන්න කියලා හරි මේක දෙවෙනි එක තොර x y නම් කරා x m x 3 යට තුනයි සයින් වල කරන්නේ පිටම පසෙක්ස් දන පසෙක්ස් නෝ සීමා බිඳුවේ එකලම් මතන එකේ ගණය විදින තුන ධන කොස් එක වෙන බිඳු වැඩ තුන ධන කොස් බිඳු ආයතන එකේ අත තුනයි ධන කොස් එක වෙන ධන කොස් බිඳු දෙක තේරුණා නේද පොඩිලා හරි හරි